අවරල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන මෙතුනු පාරාදීසේ. අයබෝවන් චුටිතු එපතේ ඔන්න ඉතිං පියදත් හම්බ වෙන්නේ අල්ප ප්‍රාණක්ෂර හා මහ ප්‍රාණක්ෂර පාඩමේ තවත් එක් කොටසක් එක්ක. අද අපි බලමු අල්ප ප්‍රාණ ට සහ මහ ප්‍රාණ ට අකුරු දෙක. මුලින්ම අල්ප ප්‍රාණ ට සහ මහ ප්‍රාණ ට අකුරු කොහොමද ලියන්නේ? පස්රෝලේ ලියවෙන විදිහ තමයි පුතාලට මේ පේන්නේ. මොකද දෙක වසරේ අපි චූටි නංගිල මල්ලිලත් මේ පාඩම බලන නිසා. ඊළඟට අපි බලමු මේ අකුරු දෙකින් වචන. මුලින්ම අල්ප ප්‍රාණ ට. කට, පාට, ටකය, ලපටි, කටුව, ටකරම, ටයරය, විශිෂ්ට, දෘෂ්ටි, සාටකය. ඊළඟට මහ ප්‍රාණ ට. පාඨය, පීඨය, පෘෂ්ඨ, ශ්‍රේෂ්ඨ, කනිෂ්ඨ, ධර්මිෂ්ඨ, පාඨකයා, පාඨමාලාව, පාඨශාලාව, ඨානාන්තර. ඉතින් මේ විදිහට පොඩි වෙහෙසක් අරගෙන අල්ප ප්‍රාණ අකුරු සහිත වචනත් ටිකක් වැඩි වෙහෙසක් අරගෙන මහ ප්‍රාණ අකුරු සහිත වචනත් අපි උච්චාරණය කළා. ඔයාලා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන්ම පහලින් තියෙන රතුපාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කළොත් මම දාන අලුත් වීඩියෝ වලට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් ආපහු හම්බ වෙමු. හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන්න මග කියන දෙදුණු පාරාදීසය.